ඒ වගේම තමයි නරක යාළුවෝ ඉන්නවා. ඔබගේ ජීවිතේ විනාශමයි කරන්නේ. ඔබ ඇදගෙන යන්නේ අපායටමයි. ඔබ ඇදගෙන යන්නේ ගැටලුවකටමයි. ඔබ ඇදගෙන යන්නේ හිරේ විලංගුවේ වැටෙන එකකටමයි. එහෙම යාළුවෝ අද ඕන තරම් ඉන්නවා. වැඩියෙන්ම ඉන්නේ ඒ වගේ යාළුවෝ. වැඩියෙන්ම ඉන්නේ මතක තියාගන්න ඒ වගේ යාළුවෝ. ඒ වගේ යාළුවෝ විතරක් නෙමෙයි, සමහර විට තරුණ දරුවනි ඥාතිවරු ඉන්නත් පුළුවන්. තරුණ දරුවනි සමහර විට ඔබේ සහෝදරයා සහෝදරිය වෙන්නත් පුළුවන්. මේ ඔබගේ ලස්සන සුන්දර ජීවිතය මේ කෙටි කාලයක් තුල ගෙවන මේ ජීවිතය, මේ ජීවන ගමන, නේද? අද බලන්න අවුරුදු 60යි 70යි 50යි 40යි. දැන් පෙළක් අයගේ මේ බලන්නකො මේ තරුණ අය නැති වෙන හැටි. පෙළක් කට්ටිය අවුරුදු 13 14 15 16 18 20 ඒ අතරතුර මේගොල්ලෝ ඉවර වෙලා යනවා. ඒගොල්ලන්ගේ කාලේ ඉවරයි. ඒ මොකක් නිසාද? කරන ලද කළ යම් යම් දේවල් Tamanට දිට්ඨ ධම්ම වේදනීයව පල දෙනවා. ඒ කර්මය Tamanටම පල දීලා.